ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. වැස්සේ වුණත් වීඩියෝ එකක් කරලා දාන්න හිතුනේ මේක ඉතාම අඩුවට ගෙයක් අපිට ලැබුණා. ඒ නිසායි ඔයගොල්ලන්ට මේක ඉදිරිපත් කරන්නේ. ලක්ෂ 28යි මේ ගෙට කියන්නේ. මේකේ ගම්පහ දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන පූගොඩ ආසන්නයේ පූගොඩ නගරයට කිලෝමීටර් 3යි තියෙන්නේ. පර්චේස් 20 ඉඩමකුත් එක්ක මේ ගේ තියෙන්නේ. ඇවිල්ලා කෙලින්ම පදිංචි වෙන්න පුළුවන් ප්‍රමාණය තියෙනවා අඩුවට ගෙවල් හොයන අයට. නිරවුල් සින්නක්ක ඔප්පු තියෙනවා. කාමර 2යි කුස්සියයි සාලේ පුවක් ගහක්, කොස් ගස්, පොල් ගස් 4ක් විතර තැඹිලි ගස් දෙකක් තියෙනවා. විදුලිය තියෙනවා, හොඳට වතුර තියෙනවා මේ ඉඩමේ. පූගොඩ මණ්ඩාවල බස් පාරට මීටර් 150යි, කිරිඳිවැල දෙල්ගොඩ කොළඹ බස් පාරට කිලෝමීටර් එකහමාරක් විතර තියෙනවා. ගම්පහ කිරිඳිවැල බස් පාරට කිලෝමීටර් 4ක් තියෙනවා. ඉතාම නිഷ്කලංක පරිසරයක් මේක. ඈ ඉස්සෙල්ලා මං කිව්වා වගේ ලක්ෂ 28යි මේකට කියන්නේ. හිමිකරු සමග කතා කරලා මිල ගණන් සාකච්ඡා කරගන්න, සාකච්ඡා කරන මිල ගැනීම කරන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ අඩුවට ගෙවල් ලැබුණ සැනින් අපි අපේ channel එකේ පළ කරනවා. මේ විස්තරය ඔයගොල්ලෝ ආයි බලන්න හොඳට. බලලා ඉවරලා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඔයගොල්ලන්ගේ අදහස් මේකට කමෙන්ට් කරන්න, ලයික් කරන්න, අපිව subscribe කරලා තියාගන්න. මේ වගේ අඩුවට ගෙවල් අපි ඉක්මනින් පළ කරනවා. බොහොම ස්තුතියි.